ආයුබෝවන් යාළුවනේ සියලු දෙනාට සුබ දවසක් වේවා. ස්මාර්ට් ඇග්‍රි YouTube channel එකට ඔබ සියලු දෙනා අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. අයියන්ගෙන් හෙට්ටපොළ අපි ආරම්භ කරපු සලාද පිපිඤ්ඤ වගාවේ දින 33න් පළමු අස්වැන්න ගත්තා. මම ඒකේ වීඩියෝ එකක් මීට කලින් දාලා තියෙනවා. අදත් ඒ වගාවෙම තමයි මම මේ ඉන්නේ. අදට දින 40 මේ වගාවට. අපි දවස් 33න් පළවෙනි ගිඩිමුරේ කැඩුවා. දෙවෙනි ගිඩිමුරේ අද අපි දවස් 40න් කැඩුවා. හරිතාගාර වගාවක් කරනවා නම් කෙටි කාලින භෝගයක් තමයි සලාද පිපිඤ්ඤ. හරිතාගාර වගාවක් කරගෙන යද්දී අපි දැනගන්න ඕනි මේවට එන රෝග සම්බන්ධව. විශේෂයෙන් දිලීර හානිය එනවා, ඒ වගේම කෘමි හානිය එනවා, ඒ වගේම තමයි ඌනතා ලක්ෂණ අනුව මේ ශාක වලට එනවා විවිධ හානි. ඉතින් අපේ වගාවට දැන් දින 40යි අපිට ආව යටිකුස් රෝගයක්. දැන් අපි ඒකට අදාළ දිලීරනාශක යොදලා සතියේ දෙපාරක් විතර දිලීරනාශක ගහලා දැන් ඒක පාලනය කරලා තියෙනවා. ඔයාලට පේනවා මේ පත්‍රවල කහපාට ඩොට් ඩොට් තියෙනවා. කහපාට ලපපැන් ඔයාලට පේනවා. මම ඔයාලට පෙන්නන්නම් ඉස්සරහට සමීප කරලා මේ කහපාට පැල්ලක් පිච්චිලා වගේ දැන් තියෙන්නේ. පිච්චිලා තියෙනවා කියන්නේ මේ රෝගේ ආවට මේ පත්‍රේ පුරා ඒක දැන් විහිදිලා නැහැ. දැන් එතනින් ඒ රෝගේ නැවැත්තිලා. ඒ රෝගේ නැවතුනේ අපි මේකට ගහපු දිලීරනාශක නිසා. සාමාන්‍යයෙන් හරිතාගාරයක් තුල වගා කරද්දී අපි අනිවාර්යෙන් දිලීරනාශක සතියකට සැරයක්වත් මේ වගාවට යොදන්න ඕනේ. මොකද මේවට එනවා රෝග ආවට පස්සේ පාලනය කරගන්න අමාරුයි. මහියන්ගෙන කියන්නේ පොඩ්ඩක් රස්නේ වැඩි තැනක්නේ. මම ඔයාලට මීට කලින් කියලා තියෙනවා. හැබැයි මේ සතිය ආය මෙහෙට වැස්සා. දැන් අද සෙල්සියස් අංශක 28යි මේ හරිතාගාරේ. පහුගිය දවස් ටිකේ පායවුවා. පායලා ඉවරලා තමයි මේ දැන් ආය සතියක් විතර වැස්ස පටන් ගත්තේ. මේ වැස්ස පටන් ගත්තට පස්සේ පායන දවස්වල මේ හරිතාගාරේ තිබ්බ සෙල්සියස් අංශක 34 38 වගේ උෂ්ණත්වය දැන් අද 28ක් වගේ තමයි තියෙන්නේ. එකපාරම මේ පරිසරයේ තියෙන ආර්ද්‍රතාවය වැඩි වුණාට පස්සේ මේ වගාවන් වලට දිලීර හානිය වෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් අපි දැනගන්න ඕනි මෙවැනි වගාවක් කරගෙන යද්දී අනිවාර්යයෙන්ම දිලීරනාශකයක් යොදන්න. ඒ දිලීරනාශකය යොදලා තිබ්බ හින්දා අපි සට්ටු 3ක් විතර වගේ මේ ආසාදිනේ ඇවිල්ලා තිබ්බ දිලීර ආසාදිනේ මෙතනින් උඩට ඒක නෑ. ඔයාලට මේ පැහැදිලිව පේනවද මේ පත්‍රය ටිකක් අඩුයි. මේ පත්‍රය ඇත්තෙම නෑ. මේ උඩ පත්‍ර වලත් ඇත්තෙම නෑ. ඔයාලට පැහැදිලිව පේනවා. මේ පහළ කොළ වලට තිබ්බා. හැබැයි අදාළ දිලීරනාශකයේ මේ ශාකයටම අපි ස්ප්‍රේ කරාට පස්සේ මේ දිලීර හානිය පාලනය වෙලා තියෙනවා. ඒ වගේම උඩ කොළ වලට උඩ පත්‍ර වලට ඒ ආසාදිනේ ගිහලා නැහැ. ඉතින් දිලීර හානියක් ආවොත් මේ පත්‍ර විනාශ වෙනවා. මේ පත්‍ර වල තමයි හරිතප්‍රද නිර්මාණය කරලා මේ පළදා වස්සයන් හදන්නේ. මේ වගේ තමයි ආහාර නිෂ්පාදනය කරන්නේ. ඔයා දන්නවා වගාව කරන අය. ඒ හින්දා අපි මේ පත්‍ර ටික හොඳටම තියාගන්න ඕනේ. මේ පත්‍ර ටික හොඳට තියාගත්තොත් තමයි මේ වගේ අස්සන්නක් අපිට මේ ශාකයෙන් ගන්න පුළුවන් වෙන්නේ. දැන් දින 40යි මේ වගාවට දැන් අපි කප්පාදුවක් කරන්න ඕනේ. දැන් මේ ශාකය අඩි 10ක් විතර උසයි. ගිය සතියේ මම එනකොට දින 33න් අඩි 7මාරක් වගේ මේ ශාකය තිබ්බේ. දැන් අඩි 10කට ආසන්නව මේක වැල වර්ධනය වෙලා තියෙනවා. මුර දෙකක් මේකේ කල්ලා තියෙනවා. දැන් 3 4 5 මේ වගේ අල්ලලා තියෙනවා. අපිට දැන් තියෙන්නේ මේක කප්පාදු කරන්න. මේ ශාකය කප්පාදු කරන්න ඕනේ. කොළ කපලා අයින් කරනවා. කොළ කපලා අයින් කරන ඒ වගේ මෙන්න මේ වගේ පුස් කිරිත් එනවා. ඒවත් අපි කපලා අයින් කරන්න ඕනේ. මොකද 100%ක්ම මේ හැම ගෙඩියක්ම අල්ලන්නේ මේ ගෙඩි කඩපු වැලේ කොළ ටික දැන් අපිට කපා ගන්න පුළුවන් මේ ගෙඩි කඩපු තැන දක්වා. සාමාන්‍යයෙන් මෙතන ඉඳන් අඩි 2ක් විතර අපිට මේ කොළ ටික මේක කපා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා මේ විදිහට කොළ කපලා දාගන්න පස්සේ අයින් කරගන්න. සාමාන්‍යයෙන් මෙන්න මේ තත්ත්වෙන්වත් මෙන්න මේ ගානටවත් මේ ගහේ කොළ ටික කැපෙන්න ඕනේ. කප්පාදු. හරිතාගාර වගාවත් තුලදී ප්‍රධාන දේ තමයි කප්පාදුව. අපිට අනවශ්‍ය පත්‍ර අනවශ්‍ය ගෙඩි තියෙනවා නම් ඒවා අයින් කරගන්න පුළුවන්. මේ අවස්ථාවේ එහෙම අයින් කරගෙන බෙහෙත් පොහොර ටික ඒ වගේම මේකට අවශ්‍ය ශාක පෝෂක ටික පොහොර ටික දියර පොහොර ටික ඒ වගේම දිලීරනාශක කුමිනාශක හොඳට ස්ප්‍රේ කරන්න පුළුවන්. දැන් හොඳට මේ ගහ පැහැදිලි මේ වගේ පොඩි නැට්ටක්වත් මේ පොඩි කෑල්ලක්වත් තියන්න නැතුව මේක කපලම අයින් කරගන්න. වැල හරියට පිරිසිදු කරගන්න. මේ වැල හරියට හොඳට පිරිසිදු කරගන්න. මොකද අපි ඉදිරියේදී මේ වැල බානවා. වාදී අපිට ඒක පහසුවක් වෙයි. ඔයාට හොඳට මේ වැල මේ පිරිසිදු කරගෙන තිබ්බා. සාමාන්‍යයෙන් මේ මට්ටමෙන්වත් කප්පාදු මූලික කප්පාදු කරන්න ඕනි. මූලික කප්පාදු කරලා ඉවරලා ඔය අනිවාර්යෙන් කරන්න ඕනි මේ කප්පාදු කරලා අනිවාර්යෙන් කරන්න ඕනි දිලීරනාශකයක් එදාටම ස්ප්‍රේ කරන්න ඕනි. මේ කැපුම් තැන් වලින් දිලීර යන්න පුළුවන් මේවට. ඒ හින්දා
ඔය අනිවාර්යයෙන්ම දිලිනාශයක් ස්ප්‍රේ කරන්න. දැන් ඔයාලා මේ ශාකයේ මේ වැල හොඳට පැහැදිලි පළවෙනි ගෙඩි මුරේ දෙක තුන කැඩුවා. දැන් හොඳට ගෙඩි අල්ලලා තියෙනවා. ඔයාලා පැහැදිලිව පේනවා. මෙතනින් උඩ තියෙන ගෙඩි මුරේ අපිට ඊළඟට කඩා ගන්න පුළුවන්. දැන් ඔයාලා පේනවා මේ හැම රෑනකම හොඳට මේ ගෙඩි අල්ලලා තියෙනවා. තනි ගෙඩියක් නේ ඇවිල්ලා තියෙන්නේ. මේ හැම රෑනකම ගෙඩි දෙකක් හෝ ඊට වැඩියෙන් ඇවිල්ලා තියෙනවා. මේ ශාකයට අවශ්‍ය සීලුම නඩත්තු කටයුතු ඔයාගේ පැත්තෙන් වෙන්න ඕන දේවල් ඔයා අනිවාර්යයෙන් වගාවට දෙන්න. ඒකට ඔයාට කවදාවත් මේ හරිතාගාර වගාව පාඩු වෙන්නේ නැහැ. ඉදිරියේදී අපි හොඳින් නඩත්තු කරලා ඒකට අවශ්‍ය ශාක පෝෂක ටික දීලා ඉතින් නඩත්තු කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව ඔයා අලුතෙන් බලනවා නම් අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. මේ වගේ වගාවන් ගැන හරියට ඔයාට දැනගන්න පුළුවන් හරිම විදියට අපි ආ සම්බන්ධ වුණොත්. මේ වගාවට දැන් දින 40යි. අපි පළවෙනි ගෙඩි මුරේ දෙවෙනි ගෙඩි මුරේ අස්සන්න ගත්තා. ඉතින් එහාට තියෙන ගෙඩි මුර ටික කඩන්න ඕනි. ඊට ඉස්සෙල්ලා මේ වගාව කප්පාදු කරන්න ඕනි. මුල කොළ ටික මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඒ විදිහට කපන්න. ඒකවල අනිවාර්යෙන් දිලිරනාශකයක් ගන්න. මම මීට කලින් කිව්වා දිලිරනාශක වර්ග ඒක ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මේ වගේ හරිතාගාර වගාව ඔයාගේ හරිතාගාරයේ සාර්ථක කරගන්න අවශ්‍යයි නම් ඔයාට අවශ්‍ය උපදෙස් මට ලබා දෙන්න පුළුවන්. සියලුම තාක්ෂණික උපදෙස් ඔයාලට ලබා දෙන්න පුළුවන්. මෙන්න මේ අංකෙට මැසේජ් එකක් දාලා තියන්න. ඔයාගේ හරිතාගාරයට නැහිලා මේ වගේ සාර්ථක වගාවකට උපදෙස් දෙන්න පුළුවන්. හරියට දැනගෙන වගාව කරොත් ඔයාට හොඳ අස්සන්නක් ගන්න පුළුවන්. මේ වගාව ගැන දන්නේ නැතුව මේ ෆීල්ඩ් එකට ආවොත් අනිවාර්යෙන් මේක ඇතුලේ එරෙනවා. ගොඩක් අය එරිලා ඉන්නේ. හරියට දැනගෙන මේ වැඩේ කරොත් අපිට අනිවාර්යෙන් කවදාවත් පාඩු වෙන්නේ නැහැ. ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව හැමදාම සූදානම් මේ වගේ වගාවන් ගැන ඔයාලට කියලා දෙන්න. ඒ ඔයාලටත් අපි හා සම්බන්ධ වෙන්න පුළුවන්. ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව subscribe කරන්න. bell icon එකත් click කරන්න. ඒ වගේම මේ වගාවට අවශ්‍ය බීජ වර්ග, පොහොර වර්ග, ජල සම්පාදන පද්ධති, හරිතාගාර ඉදිකිරීම, ඒ වගේම මේ හරිතාගාරයට අවශ්‍ය උපකරණ වලට ලබා ගන්න පුළුවන්. මෙන්න මේ අංකයට මැසේජ් එකක් දාන්න ඔයාලට ලබා ගන්න පුළුවන් ඉතා සාමදායමිනට. ඉතින් මොන හරි ගැටලුවක් මොන හරි දෙයක් දැනගන්න තියෙනවනම් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව subscribe කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් දවසක නම් මෙවැනි වගාවකින් හමු. එතෙක් සුබ දවසක්. ජය වේවා.